description එකේ පළවෙනි pin comment එකේ දෙකෙම තියෙනවා CapCut template link එක. ඔයා ඒක click කරන්න එකපාරක්. ඊට පස්සේ මේ වගේ තැනකට එන්නේ use template in CapCut කියන එක එකපාරක් click කරන්න. දැන් ඔයා කරන්න ඕනේ use template කියන එක එකපාරක් click කරන්න. හරි ඉතින් දැන් තියෙන්නේ ඔයාට ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයා වීඩියෝ එක සිලෙක්ට් කරනවා නම් වීඩියෝ එක සිලෙක්ට් කරන්න, ෆොටෝ එක සිලෙක්ට් කරනවා නම් ෆොටෝ එක සිලෙක්ට් කරන්න. ඉතින් මේ ක්‍රම දෙකටම මේ වීඩියෝ එක හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මට කැමති නිසා මම ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. හරි දැන් තියෙනවාට උඩ export කියන එක පාරක් click කරන්න. ඊට පස්සේ export without watermark කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට export වෙයි. ඉතින් දැන් ඔයාව කෙලිම TikTok එකට අරන් යන්න. ඉතින් export without watermark දුන්න නිසා කෙලිම TikTok එකට අරන් යන්න. ඉතින් ඔයා එතන ඉන්න ඕනේ නැහැ. ඔයා open කරගෙන ඉන්න ඔක්කොම application ටික close කරලා දාන්න. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකට අවශ්‍ය කරන song එක add කරගන්න. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ CapCut application එක open කරගන්න. ඉතින් මම මේ විදිහට දැන් CapCut application එක open කරගන්නවා. ඔයා දැන් මේ new project කියන එක click කරන්න. ඊට පස්සේ ඔයා හදාගත්ත වීඩියෝ එක උඩින්ම ඇති. ඔයා ඒක click කරලා add කියන එක දෙන්න. හරි ඉතින් මේ විදිහට වීඩියෝ එක ඇඩ් වුණා. ඉතින් අපි දැන් මේක CapCut end එක delete කරමු. ඉතින් ඒකට කරන්න තියෙන වීඩියෝ එක අගට ගිහිල්ලා මේ විදිහට end එක click කරලා මේ විදිහට delete කරලා දාන්න. ඉතින් දැන් තියෙන්නේ original template එකේ sound එක අඩු කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට දැන් මම පෙන්වන තැන click කරලා sound එක mute කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකට අවශ්‍ය කරන song එක add කරගන්න. ඉතින් මේකට අවශ්‍ය කරන song එකේ download link එක මම description එකේ පළවෙනි pin comment එකේ දෙකේම දාලා තියෙනවා. ඔය එතනින් download කරගෙන ඉවර වෙලා මේ add audio කියන එක click කරන්න. ඊට පස්සේ යට sounds කියන එක click කරන්න. දැන් ඔයා මේ පෙන්නන icon එක click කරලා from device කියන එක click කරන්න. ඊට පස්සේ මෙතනින් search කරන්න DLK78 කියලා. ඊට පස්සේ එහෙම search කරද්දී song එක උඩින්ම පෙන්නයි. ඔයා මේ plus ලකුණ click කරලා වීඩියෝ එකට add කරගන්න. හරි ඉතින් දැන් වීඩියෝ එක හදලා ඉවරයි. ඉතින් ඔයා උඩ export icon එක click කරලා වීඩියෝ එක export කරගන්න. ඉතින් අලුත් වීඩියෝ එකක් නැවතත් හමුවෙමු. සුබ දවසක් ඕගොල්ලන්ට.